යෝ හැමෝටම ඉතින් අදත් ආව නෙතා 100k YouTube channel එකෙන් අද ගෙනලා තියෙන ඉතින් account එකක් නැති කොල්ලෙක්ට account give එක. අපි යම් මේකේ ප්‍රොෆයිල් එක පැත්තට. ප්‍රොෆයිල් එක පැත්තට ගියාම ඉතින් ඔහොම තමා තියෙන්නේ. අද මේ අපි මේ account එක දෙන්නේ account එකක් නැති කොල්ලෙක්ට. අපි යන් කිට් එක පැත්තට. කිට් පැත්තට ගියාම ඉතින් පරණ කිට් එන්නලා තියෙනවා. BTS කිට් එක තියෙනවා. ඔය රෝස රොයල් එකේ කිට් එක තියෙනවා. මේ කිට් එකෙන් පරණ කිට් එකක්. කිට් එක ඔහොම දාගෙන දාගෙන යන් හමුදා කිට් එකක් තියෙනවා. ඔහොම කිට් එක දාගෙන දාගෙන යන් අපි නරුටෝ කිට් එක තියෙනවා. ඕවා නම් එච්චර වැඩක් නෑ. මේක ඇකවුන්ට් එකක් නැති කොල්ලෙක්ට දෙන්නේ. වැඩ ගොඩක් කට්ටිය ඉන්නවා ඇකවුන්ට් එකක් නැති. මේක ලෙවල් 64 ඇකවුන්ට් එක. අපි යන් ඉතින් කැප් පැත්තට. කැප් පැත්තට ගියාම ඉතින් ඔහොම තමයි තියෙන්නේ. දාගෙන දාගෙන යන් අපි කැප් ටිකත් ඉතින්. මේක ස්කිප් නොකර බලන්න මම අන්තිමට කියනවා ඇකවුන්ට් එක ගන්න ඕන විදිහ, ගන්න කරන්න තියෙන දේ ඔයගොල්ලන්ට. අපි මේ ටික දාගෙන දාගෙන යන්. පරණ කිට් ටිකක් තියෙනවා ඉතින්. සුපිරි මම ප්ලේ කරන්නේ නෑ ඉතින් ඇකවුන්ට් තියෙනවා. මං ඉස්සරහටත් ඇකවුන්ට් ගිව්වේ ගේන්නම්. ඔය එහෙම ඉතින් අර මාක්ස් එක තියෙනවා, පරණ මාක්ස් එකක්. මේක එහෙම අර ගේම් එක ගද්දි තිබ්බේ. මතකද ඔයගොල්ලන්ට අර ගේම් එක ගද්දි අපිට මේ නිකන් ප්ලේ කරන්න බලන්න දුන්න එකේ? ඈ මේ උකුස්සේ ඔළුව තියෙනවා, ඩවුන්ලෝඩ් වෙන්න දාමු ඒක. ඊට පස්සේ මූණ වල පැත්තට ගියාම ඉතින් ඔහොම තමයි තියෙන්නේ. අපි යන් දැන් කිට් පැත්තට. කිට් පැත්තට ගියාම ඉතින් දාගෙන දාගෙන යන් කිට් ටික ෆස්ට් ටික දාගෙන දාගෙන යන්. අර පරණ පරණ කිට් ටිකක් තියෙනවා එන්නට. BTS කිට් ටික, ඒ ඉතින් අර රතු කිට්, හැලොක් කිට් තියෙනවා. මේකත් ඩවුන්ලෝඩ් වෙන්න දාමු. පරණ පරණ කිට් ටිකක් තියෙනවා. ඉතින් ඇකවුන්ට් එකක් නැති කොල්ලෙක්ට ඉතින් සුපිරි ඇකවුන්ට් එකක් තමා. අපි යන් කලිසම් පැත්තට. කලිසම් ටිකෙත් ඔහොම මෙව් කරගෙන මෙව් කරගෙන යන්. එතර දාගෙන දාගෙන යන්න බෑ, වීඩියෝ එක දික් වෙනවා. සෙටප් පැත්තට ගියාමත් ඉතින් ඔහොම තමා තියෙන්නේ. අයියෝ රික් දානවා. මේ මෙහෙම කරගෙන යන්. රිමෝට් පැත්තට ගියාම අම්මා සුපිරි රිමෝට් තියෙනවා. මේ පරණ රිමෝට් ටිකක් තියෙන්නේ. ස්පයිඩර්මෑන් රිමෝට් එක තියෙනවා. අත මේ වෙන රිමෝට් එක. අඩ මේක එහෙම ගන්නාව කොහොමද ඉවෙන්ට් එක? මේක තියෙනවා. ඔහොම රිමෝට් ටිකක් තියෙනවා. රිමෝට් ටිකක් දාගෙන දාගෙන යන්. ඊට පස්සේ කලෙක්ෂන් එක පැත්තට ගියාම බෑග් ටික ඔහොම තමයි, බෑග් පැක් ටික ඔහොම තමයි තියෙන්නේ. ලූට් බොක්ස් ටිකත් අපි මෙහෙම මෙහෙම කරගෙන දාගෙන දාගෙන යන්. ඊට පස්සේ මේ ඕක දාගෙන ගියාම පරණ ටිකක් තියෙනවා. අර මේ අර අරග එහෙම පරණයි, මෙන්න මේක එහෙම පරණ ටිකක් තියෙනවා. අපි වෙහිකල් පැත්තට යන්. වෙහිකල් එකට ගියාම ඔහොම තමයි තියෙන්නේ. බයික් පැත්තට ගියාම අම්මට උඩු ඒ සුපිරි බයික් දෙකක්ම තියෙනවා ඈ. සුපිරි බයික් දෙකක් තියෙනවා. ඔහොම තමයි තියෙන්නේ වෙහිකල් පැත්තේ. ප්‍රොෆයිල් එක පැත්තේ ගියාම මේ පරණ පරණ ඇවටාර් බැනර් ටිකක් නම් තියෙනවා සුපිරිම. අපි ඇවටාර් ටික දාගෙන දාගෙන යමු. පරණ ඒවා ටිකක් තියෙනවා. මේකේම පරණ මේ බැනර් ඇවටාර් ටිකක් නම් තියෙනවා සුපිරි ලෙවල් 64. වීඩියෝ දික් වෙනවා. අපි යන්. ඔහොම ඔහොම දාගෙන දාගෙන යන් ඉක්මනට. අන්තිම වෙනකම් බලන්න. අන්තිමට අපි කියන ඇකවුන්ට් එක ගැන විදිය. අපි ගන් පැත්තට ගියාම මුලින්ම ගැලරි එකේ බලමු. ඔහොම ඔහොම තමයි ගැලරි එකේ තියෙන. අපි එකින් එක දාගෙන යන් දැන්. මේක එහෙම පරණ මේකක්. දන්නවා කට්ටියට මතක ඇති. ඒකේ පහක් තියෙනවා, ස්කා දෙකක්, ග්‍රෝසර් හතරයි, ෆාමස් පහයි, XMB හතරක් තියෙනවා, පැරපල් හතරයි. මේ තමයි තියෙන්නේ. මේක ගියාම නම් වැඩක් නෑ. මේ SPD එකට තියෙනවා මේ කලෙක්ෂන් එක. එතකොට වුඩ් පැකර් එකට ඒවෝ ගන්න එකක් තියෙනවා. මේ තියෙනවා හතක් තියෙනවා, මේකේ පහක් තියෙනවා. අපි ඒ පැත්තට ගියාම වැඩක් නෑ. මේ ටිකක් දාගෙන මේ කරගෙන යනවා. MP40 skin තියෙනවා, ස්කින් පහක් තියෙනවා. ෂොට්ගන් පැත්තේ ඔහොම තමයි තියෙන්නේ. ස්නයිපර් පැත්තට ගියාම සුපිරි ගන් එකක් තියෙනවා. මේක දන්නවා ඉතින් කට්ටිය සුපිරි. AWM skin හයක් තියෙනවා. ඩෙසර්ට් පැත්තට ගියාම ඩෙසර්ට් ස්කින් දෙකයි. මිලි පැත්තට ගියාම ඉතින් ඔහොම තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි යන් ෆිස්ට් එකට. බනි ෆිස්ට් එක තියෙනවා ඉතින්. පට්ට ඉතින් බනි ෆිස්ට් එකක් තියෙනවා මේකේ. ග්‍රෙනේඩ් පැත්තට ගියාම ග්‍රෙනේඩ් 20ක් තියෙනවා. නෑ 28ක් තියෙනවා. ග්ලූ වෝල් 8ක් තියෙනවා. මෙහෙම තමයි ග්ලූ වෝල් තියෙන්නේ. මේ වෝල් එක දන්නවා ඉතින් ඉස්සර පරණ කට්ටිය ප්ලේ කරපු වෝල් එක. කට්ටිය ඉතින් මැච් වලින් බැක් වෙන්න තරම් බය වෙනවා. ඔත පැත්තට ගියා නම් ඉතින් මොකුත් නෑ. ඉතින් මේ ඇකවුන්ට් එක ගන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන පොඩිම පොඩි දෙයයි මේ වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් 4000 එන්න. 3යි මේ 6යි එකේ ඉන්නේ. සබ්ස්ක්‍රයිබ් 4000 එන්න. පහලෙන් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න කොල්ලට මේ අපි නම්බර් ඉල්ලගෙන මේ ඇකවුන්ට් එක දෙනවා. ඔයගොල්ලන්ට ෆීඩ්බැක් එකකුත් දෙනවා. මේ වීඩියෝ එක ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් 4000 ගන්න තියෙන්නේ. 4000 ගන්න වැඩිම ලයික් ගන්න..